දෙනා තමයි බෝවන් වනකම් අස්සලාමු අලයිකුම් මේ පාරත් කියන්න තියෙන ලක්ෂයක් වගේ දීලා ගන්න TVS NTORQ 125 2018 BHC red shine එකක්. බයික් එක නම් සුබියටම දිනවා හැමදාම වගේ තමයි අඩුපාඩු මුකුත් නැත හොඳටම තියෙන බයික් එකක් ඇවිල්ලා බලන්න අඩුපාඩු තිබ්බොත් කියන්න හදලා මම දෙන්නම් අඩුපාඩු මුකුත් නැත හොඳටම තියෙන පොඩි සීම ලාඩ දෙවතුරන් කාලා බන්තු ස්ටිකර් දාවට එහෙම තියෙන්නේ. ලොකුවට හැප්පිලා පෙළ හැම කෙලෙම ඔබට එන්ජින් රනින් කරන ගේම සද්දපතේම ක්ලච් කොලි පෙට්ටනම් කිසිම සද්දයක් නැහැ ඇවිල්ලා බලන්න ඔයාලට තේරෙනවා කොහොමද කන්ඩිෂන් වල ඉස්සරහ පිටිපස්ස ඩයරෙක්ට්ම 100% තියෙනවා. අනේ තමයි ඩයරෙක්ට් මාරු කරලා තියෙනවා ආදී සර්විස් එක කරලා තියෙනවා රෙකෝඩ් ඔක්කොම අප්ඩේට් තියෙන්නේ. සර්විස් එක කොඩ් පාර්න මේ බිල්ස් IS VHC ස්ටිකර් එක ටික ඔක්කොම තියෙනවා. මැනුෆැක්චරර් අතින් බයික් එක 2018 මේ රෙජිස්ටර් අතින් 2018 ඔක්තෝබර් 31 වෙනිදා වගේ ලයිසන්ස් එක සබ්මිට් කරලා තිනවා 2026 ඔක්තෝබර් 31 වෙනිදාට කම් අප්ඩේට් කරලා තියෙනවා. බයික් එකේ තියෙන නුවරකට ඔසර උදලා ඉන්නේ. video status එක note 77990045 number එකට අදම කෝල් දෙන්න. ස්කූටර් විකුණන්නත් ගන්නත් එක්ස්චේන්ජ් කරන්නත් එකම තැන Kandy ස්කූටර් හබ් තෙම කෝල් ගන්න.